සුබ දවසක් ඔයාලා හැමෝටම SD English Academy අපි ඔයගලන්ට අදත් grammar lesson එකක් කියලා දෙනවා. මෙතනදී අපි අද අපේ පාඩම වෙන්නේ am is are කියන be verbs අපි කොහොමද present continuous වලදී use කරන්නේ කියලා. අපේ grammar lessons පළවෙනි එක දෙවෙනි එක මේ ටික බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් උත් අනිවාර්යයෙන්ම බලන්න. මොකද මේ grammar lesson එකත් ඒ අපි පහුගිය පාඩම් ඉදිරිපත් කරපේ grammar lessons වලට connect කරලා තියෙනවා. මොනවද මේ present continuous tense කියලා කියන්නේ? මේ රූප සටහන වලට පේනවා ඇති තියෙනවා කාලරාම කීපයක්. ඒ කියන්නේ yesterday, now, tomorrow. yesterday කියන්නේ අපි කලින්, ඒ කියන්නේ ඊයේ, ඒ වගේ අපේ past tense එකට ඒ කියන්නේ අතීත කාල වාක්‍ය සඳහා අපිට යොදා ගන්න පුළුවන් කාල රාමුවක්. ඒ වගේම දෙවෙනි එක විදිහට තියෙනවා now කියලා කියන්නේ දැන්. ඒ කියන්නේ present continuous tense වලදී ඒ කියන්නේ මේ දැන් ඔහු කරමින් සිටින දෙයක් තමයි මේ රූප සටහනේ පෙන්වන්නේ. tomorrow කියලා කියන්නේ එයා හෙට යම්කිසි දෙයක් කරන්න සූදානමින් සිටිනවා. කියන්නේ අපි කියන future tense වලදී use කරන්න පුළුවන් කාල රාමුවක් තමයි tomorrow කියලා කියන්නේ. ඒ අනුව he worked yesterday. ඔහු ඊයේ වැඩ කළා. he is sleeping now. දැන් ඔහු නිදාගනිමින් සිටින්නේ. he will work tomorrow. ඔහු හෙටත් වැඩ කරාවි. මේ විදිහට අපි මෙතනදී අවධාරණය කරන අපේ present continuous tense වලදී now. ඒ කියන්නේ he is sleeping now. කොහොමද අපි මේ වාක්‍ය රටාව ගොඩනගන්නේ කියලා. present continuous tense වලදී subject plus be verb. ඒ කියන්නේ කර්තෘ සහ ඊට අදාළ am is are කියන be verbs වලින් ඊට අදාළ කරන be verb එක ඊට පස්සේ verb plus ing. අපි කරන්නා වූ ක්‍රියාවට අපි ing කියන ෆෝම් එක එකතු කරනවා. I am eating. මම ආහාර ගනිමින් සිටිනවා. He is working. ඔහු වැඩ කරමින් සිටිනවා. She is running. ඇය දුවමින් සිටිනවා. It is raining. වහිමින් තිබෙනවා. You are dancing. නුඹ නටමින් සිටිනවා. We are swimming. අපි පිහිනමින් සිටිනවා. They are playing. ඔවුන් සෙල්ලම් කරමින් සිටිනවා. මේ විදිහට now ඒ කියන්නේ දැන් ඔවුන් කරමින් සිටින්නේ මොකක්ද කියන වාක්‍ය රටාවන් අපිට ගොඩනගා ගන්න පුළුවන් මේ විදිහට subject plus be verb එක be verbs verb and verb plus ing කියන ෆෝම් එකකින් අපිට වාක්‍ය රටාව ගොඩනගා ගන්න පුළුවන්. present continuous tense එකත් අපිට positive සහ negative, ඒ කියන්නේ ඇති අර්ථයේ වාක්‍ය සඳහා නැති අර්ථයේ වාක්‍ය සඳහා යොදා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම බලමු positive විදිහට present continuous tense යොදා ගන්න කොහොමද. I am eating an apple. මම ඇපල් ගෙඩියක් ආහාරයට ගනිමින් සිටිනවා. He is waiting for a taxi. ඔහු ටැක්සියක් පැමිණෙනතුරු සිටිනවා. She is sitting on the floor. ඇය බිම හිඳගෙන සිටිනවා. It is playing with the teddy. එය ටෙඩි සමග සෙල්ලම් කරමින් සිටිනවා. You are watching news. නුඹ පුවත් නරඹමින් සිටිනවා. They are having breakfast. ඔවුන් උදෑසන ආහාරය ගනිමින් සිටිනවා. We are reading magazines. අපි සංගරා කියවමින් සිටිනවා. මේ විදිහට positive tense, ඒ කියන්නේ positive present continuous tense විදිහට මේ වාක්‍ය රටා කීපය නිදසුන් විදිහට ඔයගලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්. present continuous tense වලදී කොහොමද අපි negative වාක්‍ය රටාවන් ගණනය කියන්නේ නැති අර්ථයේ වාක්‍ය රටාවන් ගණනය. I am not eating a mango. මම අඹ ගෙඩියක් ආහාරයට ගනිමින් නෙමෙයි සිටින්නේ. He is not waiting for a bus. ඔහු බසයක් එනතුරු නෙවෙයි රැඳී සිටින්නේ. She is not sitting on a chair. ඇය පුටුවක නෙමෙයි වාඩි වී සිටින්නේ. It is not playing with the ball. එය බෝලය සමග නෙමෙයි සෙල්ලම් කරමින් සිටින්නේ. You are not watching a movie. නුඹ චිත්‍රපටයක් නරඹමින් නෙමෙයි සිටින්නේ. They are not having dinner. ඔවුන්
රාත්‍රී ආහාරය ගනිමින් නෙවෙයි සිටින්නේ. We are not reading books. අපි පොත් කියවමින් නෙමෙයි සිටින්නේ. මේ විදිහට present continuous negative sentences වලට උදාහරණ කීපයක් මේ විදිහට ඔයගලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් present continuous tense am is are කියන be verb සමග පාවිච්චි කරන්න කියලා ඔයාලට තේරෙන්නේ නැති ඒ වගේම SD English Academy අපි ඔයාලට next lesson එකේදී කියලා දෙන්නම් present continuous tenses කොහොමද question form වලදී පාවිච්චි කරන්න කියලා. අද lesson එක සම්බන්ධවත් ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න. ඒ වගේම ඔයාලට හිතෙනවා නම් අද වීඩියෝ එකෙනුත් ඔයාලා යම්කිසි දෙයක් ගත්ත කියලා යාළුවන්ට share කරන්න. මේ වගේම තවත් වැදගත් lesson එකක් අපි අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න ඔයාලට පුළුවන් අපිව subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව bell icon එකත් click කරන්න. next lesson එකේදී ඔයාලව හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.